සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එකේ මම මේ ගවුම තමයි කරන්නේ. මේක ඇත්තටම ෆෑන් රික්වෙස්ට් එකකට තමයි මේ ගවුම ඇහුවේ. එයා කිව්වා මේ ගවුම එයාට හරිම ලස්සනයි කියලා. ඉතින් මම වීඩියෝ එකකින් කරන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ ගවුම ලස්සනයි. මේ මහන්නත් පහසුයි. මේක ලිනන් කොටන් රෙදි විස්කොස් වගේ රෙදි වලින් මහන්න පුළුවන්. මේ දාන මේවා ඉතින් ඔයාලා මහලා බලන්න. එතකොට තමයි මේකේ මේ කියන්නේ මැහුමට ආධුනික අයට එහෙම ඇත්තටම මහලා බලපුවම තමයි ඒක මහන්න පුළුවන්ද කොහොමද කියලා දැනගන්න පුළුවන් වෙන්නේ. අනිත් එක මහන තරමට තමයි මේ Tamanට පුළුවන් වෙන්නේ. ඒ නිසා ඉතින් මේවා මහලා බලන්න වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන හරි කොහොම හරි මේවා මේ විදිහට මහලා බලන්න. මේ රෙදි කෑල්ල දැන් මම වැලමිට මේ එක වැලමිටක ඉඳලා උරහිස දිගේ අනිත් වැලමිටට දිග මෙන්නහම එතකොට මට එන්නේ මේකේ මම මහන එකේ ඇඳුමේ විදිහට අඟල් 40ක් එන්නේ. එතකොට මේක මේ ඒ අඟල් 40 පළල තියෙන කොටස් දෙකක් මෙතන තියෙනවා. එතකොට ඔයාගේ උස ගන්නකොට උරහිසේ ඉඳලා ඉනට තියෙන උස. ඒ කියන්නේ උරහිසේ පළල අඟල් 14 නම් එතකොට මේ උස ගන්න පුළුවන් අඟල් 14 කියලා. එතකොට මේ ඉඳලා මෙහෙට අඟල් 14යි. මේ පළල අඟල් 40යි. ඒ වගේ කෑලි දෙකක්. උරහිස පළල එක වැලමිටක ඉඳලා අනිත් වැලමිටට දිග තමයි ගන්න ඕනේ. අඟල් 40 කෑලි දෙකක් තියෙනවා. ඒක හරි මැදින් දෙකට නමන්න ඕනේ මෙහෙම. මේ විදිහට ඉරක් ඇඳ ගන්න උඩින්ම. මේකේ හරි මේ මෙෂර්මන්ට් දෙකයි තියෙන්නේ මේ ඇඳ ගන්න එකට. මෙතනින් තමයි දැන් මෙතන මේ නැම්ම. මේ නැම්මේ ඉඳලා මේ කර මාක් කරගන්න ඕනේ. මේ විදිහට කරනම් ලකුණු කරගන්න පුළුවන්. මම නම් මේකේ පොඩි කරක් දාන්නේ. අඟල් 3මාරක් විතර තමයි අඟල් 3යි කාලක් මම ගන්නවා. එතකොට පහලට පිටිපස්සේ පළුව මේ උඩින් කපනවා. මේ එතකොට ඉස්සරහා පළුව ඒක අයින් කරලා මේ කපා ගන්න ඕනේ. මේ විදිහට දැන් මම කර මාක් කරනවා අඟල් 3යි කාලා. ඔයා කැමති කර පළල වැඩිපුර නම් ඔයා ඒක ඒ විදිහට අඟල් 4 ඒ වගේ ලකුණු කරගන්න පුළුවන්. පහලට අඟලක් මම පහලට ලකුණු කරනවා මේ පය පිටිපස්සේ පළුව. එතකොට ඒක මේ විදිහට මේ ඇඳලා ඉස්සරහට අඟලක් විතර තියලා මුල්ලට මේ හැඩේ ඇඳ ගන්න. අඟල් 8ක් ගන්නවා මම. ඉස්සරහා කර අඟල් 8ක් ගන්නවා. ඔයාලට කැමති ගැඹුරකට ඔයාලට ගන්න පුළුවන් මේ වී කර. මේ විදිහට ඊට පස්සේ මෙතන මේක මේ උරහිස රේඛාවනේ. මේක මම අඟල් 2ක් පහත් කරනවා. ඒකලා ඇල කරලා අඳිනවා. එහෙම පහලට ඇල කරලා අඳිනවා. ඊට පස්සේ මෙතන ඉඳලා මේ කර මේ අතාගම අඟල් 9ක් විතර ගන්නවා. මේක මේ පොටවල් දෙකනේ. එතකොට මේක ලොකුවට අත තියෙන්නේ. මේක ෆ්‍රී සයිස් ගවුමක්. මේක දැන් මේ අතාගම අඟල් 9ක් අඳිනවා. එතකොට මම මේක මේ විදිහට පහළට දික් කරනවා. මේ වෙන්නේ මේ මෙතන මේ තියෙන්නේ ඉන රේඛාව. මේ විදිහට මේ පොඩ්ඩක් හැඩ කරලා අඳිනවා. හරිම පහසුයි. මේක මේ ලොකු දෙයක් මේකේ නෑ කරගන්න.
උරහිසේ ඉඳලා ඉන්නට උස අඟල් 14 නම් එකට ඔයා රෙදි කෑල්ල අඟල් 15ක උසක් ගන්න ඕනේ. මට ඒක කියන්න අමතක වුණා මුලින් කියනකොට. දැන් මේක මේ ඒ උසත් මන් තියලා තියෙන්නේ මම මෙතන මේ රෙද්ද ඒ විදිහට මේ කෙලින්ම මේ ඇඳපු රේඛාව දිගේ කපාගෙන යනවා. මේ මෙතන මේ තියෙන පිටිපස්සේ කර මේක මේ විදිහට කපලා අයින් කරලා ඊට පස්සේ පිටිපස්සේ කරපළුව අයින් කරනවා මෙහෙම. ඊට පස්සේ මේ ඉස්සරහා පළුව කපා ගන්නවා. දැන් මේ විදිහට තමයි මේ කඳ කොටස කපපුවාම තියෙන්නේ මේ පිටිපස්ස කර මේක ඉස්සරහා කර උරහිස මෙහෙම මේ අත අග. එතකොට අංශය මේ විදිහට කඳට මේ සම්පූර්ණ පළලක් තියෙනවානේ. එතකොට සායට මේ පළල ගත්තාම ඇති. මේ කොටසේ ඒ පළල. එතකොට මම මේක මැනගත්තොත් මෙතන අඟල් 16යි 32යි අඟල් 64ක පළලක්. දැන් මේකේ මේ තියෙන්නේ කඳ කොටසනේ. මේ සයිඩ් එක අත අස්ස. ඒතර මම ඉස්සෙල්ලා කිව්ව විදිහට දැන් මේ සාය කපා ගන්නවා මේකේ පළලට. මේක පොටවල් දෙකක් තියෙනවා. මේ විදිහට සාය කපා ගන්න ඕනේ පළල මේකේ පළල. මේ විදිහට ඔයා කපා ගන්න එකේ පළලට මේක සාය කපා ගන්න මේ පොටවල් දෙකකින් ඒ විදිහට ඉස්සරහ පිටිපස්ස සාය උස ඔයා කැමති උසක් ගන්න. මම මේකට අඟල් 27ක් කරන් තිනවා. මේකේ මේ විදිහට අඟල් 2මාරක විතර පොඩි බෑන්ඩ් එකකුත් කපා ගන්න. දැන් මේක වීකාරක් නිසා ඔයා මේකට ෆේසිමක් කපා ගන්න ඕනේ. මේ දෙපැත්තට අඟල් 3ක විතර මෙහෙම අඟල් 3ක විතර පළලක් හිටින විදිහට මේ කර දෙපැත්තට මේ ෆේසිම කපා ගන්න ඕනේ. ඉන්නට ගැට ගහන්න මෙහෙම මේ අඟලක විතර පටියක් අරගෙන මේක මේ නමලා ඉන්න වටේට මහන්න මේ ගාන පළල අඟල් 40ක් විතර වගේ ඉන්නේ ප්‍රමාණයට ගැට ගහලා මේ බෝ එක වගේ පිටිපස්සේ පහළට වැටෙන විදිහට ඉඩ තියෙන්න පටියක් කපා ගන්න. මුලින්ම පටිය මහගමු. මේසින් එක මහගමු. දැන් මේකේ මෙතන මේ වී කර ළඟින් මෙහෙම පොඩ්ඩක් කපන්න ඕන. මෙන්න අනිත් පැත්තට මහලා නමලා මහන්න ඕන මේක. එතකොට නීට් එකට කර හිටිනවා. පිටිපස්ස කරත් ඒ විදිහටම මේ ෆේසින් එක අල්ල ගන්න ඕනේ. දැන් උරහිස් දෙක මුට්ටු කර ගන්න ඕනේ. හොඳ පිටවල් දෙක එකට තියලා එතනට තියන්න ඕනේ. මේ උරහිසේ මේ ෆේසිම එන තැනට මේකේ හරියට මේ මුට්ටු තියා ගන්න ඕනේ.
අනිත් පැත්තත් ඒ විදිහටම මුට්ටු කරගන්න ඕනේ. මෙහෙම අතාවක දැන් චූටි වාටියක් දාලා මහන්න ඕනේ. දැන් තියෙන්නේ මේ අතාග මෙහෙම තියලා මේ අංශය මේ විදිහට මෙහෙමක් ගහන්න ඕනේ. මේ අඟල් දෙකමාර කපාගත්ත බෑන්ඩ් එකේ පොටවල් 4ක් ඕනේ. මොකද ඒක මේක මැදින් ඉලාස්ටික් යවන හින්දා ඒකේ පොටවල් දෙක ගන්න ඕනේ දෙපැත්තටම. මේ බෑන්ඩ් එකේ ඩබල් තියලා තමයි මේ අර කඳට අල්ල ගන්න ඕනේ. දැන් මේක උඩින් මෙහෙම මැහුමක් ගහගෙන යන්න ඕනේ. දැන් මේකේ මැහුම් 3ක් තව ගහගෙන යන්න ඕන. අඟල් 3 කාලෙ විතර මේ විදිහට මැහුම් 3ක් ගහගෙන යන්න ඕනේ. ඒක මේ ඉලාස්ටික් පාස් කරලා අනිත් එක මැදින් අර පටිය පාස් කරන්න. දැන් ඔයා මේ කඳ කොටස මේක මේ පටියට අල්ල ගන්න ඕනේ. දැන් මේ පටියේ මෙහෙම මූට්ටුව තියෙන්නේ. මේ මූට්ටුවට මේකේ කඳේ මෙහෙම මේ මූට්ටුවට තියලා මෙහෙම හරි කෙලින් එන විදිහට එහෙම තියලා ඒක අල්ලන්න ඕනේ. කඳට මේ බෙල්ට් එක බෑන්ඩ් එක අල්ලගත්තානේ. ඊට පස්සේ දැන් ස්කර්ට් කෑල්ල අල්ලන්න ඉස්සර වෙලා මේකට ඉලාස්ටික් එක පාස් කරලා ඉන්න ඕන උඩ එකටයි යට එකටයි. එතකොට මැදින් යවන මේ පටිය එළියෙන් දාන්න. ඒ නිසා මේක ඉස්සෙල්ලා පාස් කරලා ඉන්න ඕනේ එහෙම. සාය දෙපැත්ත මහ ගන්න ඕනේ. දැන් ඒක තමයි මහන්නේ. අන්තිමට මේ කඳ කොටස දැන් සායට මෙහෙම අල්ල ගන්න ඕනේ. මූට්ටුවට හරි විදිහටම මූට්ටු වෙන විදිහට
තියලා මේක අල්ලන්න ඕනේ. ඉලාස්ටික් එක නිසා මේක ඉලාස්ටික් එක මෙහෙම ඇදලා තමයි ස්කර්ට් එකේ රෙද්දට අල්ලන්න ඕනේ. මෙහෙම මැද ලකුණු කරගෙන ඒ විදිහට ඇදලා අල්ලලා ගන්න ඕනේ. අන්තිමටම ගවුමේ පොඩි වාටියක් දාලා මහල ඉවර කරගන්න ඕනේ. දැන් ගවුම මහල ඉවරයි. මේ අන්තිමට අර පටිය මේ මැදින් යවන්න ඕන නිසා මෙතන මේ වීකර තියෙන කෙලින් මැදින් මෙහෙම බොත්තම් කාස දෙකක් වගේ කපලා ඒක බ්ලැන්කට් මැස්සෙන් මහන්න ඕන. ඊට පස්සේ මේ පටිය පාස් කරපුවම මහලා ඉවරයි. දැන් මේකට මේ බොත්තම් කාස මැහුවා. ඒක දැන් මේ විදිහට පටිය පාස් කරලා ගත්තාම ගවුම මහල ඉවරයි. ගවුම මහල ඉවරයි. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ගවුම හොඳ නම් ලයික් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් තාම channel එකට සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආපහු මුණ ගැහෙමු. ගිහින් එන්න සුබ දවසක්.